ආයුබෝවන් දනාලොග්ස් YouTube channel එක subscribe කරන්න ඒකම bell icon එක hit කරන්න කියන දේ ආරම්භයේදී මතක් කරනවා. ඉතින් ඓතිහාසික ස්ථානයක් වාගෙන යන ගමනකදී ඔබට බොහොම හොඳින් පරිසරයේ සුන්දරත්වය විඳින්න ඕන හින්දාම අපි දුටු ලස්සන තැනක ඔබ වෙනුවෙන් අපි පොඩි වෙලාවකට නැවතුණා. ඉතින් මේ ස්ථානයට කියන්නේ තිස්ස සඳුන්ගම් බෙරළිහෙළ මාර්ගයේ බෙරළිහෙළ කඳුපන්තිය තියෙන මැණික් පාලම අසල තමයි අපි රැඳී සිටින්නේ. ඉතින් ඔබට පුළුවන් ඒ ස්වභාව සෞන්දර්යය ඒ ලස්සන ඒ අසිරිය විඳ ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ අසිරිය විඳ ගන්න වෙලාවෙ මතක් කරන්න ඕනේ අපි අද දවසේ යන්නේ සඳගල හොයාගෙන තමයි යන්නේ. එහෙම නැත්නම් කඳුපන්තියක් හොයාගෙන යන ගමනක සඳගල ඓතිහාසික පුරාණ විහාරය වගේම සඳගල කන්ද තරණය කරන තමයි අපි සූදානම. ඉතින් ඒ ගමනේදී ඔබට පුළුවන් කටට කෙලවුනන බොහොම රසවත් පළතුරක රස විඳින්න. ඉතින් මේ හැමදේම දැනගන්න නම් අනිවාර්යයෙන්ම අපිත් එක්ක එකතු වෙන්න කියන දේ මතක් කරනවා. අපි ගිහිල්ලාම බලමු මොකක්ද මේ සඳගල මොකක්ද මේ රසම රස පළතුර කියන දේ. ලුණුගම්මෙහෙර වම්මියුර කියලා තමයි මේ ප්‍රදේශයට කියන්නේ. අපි සඳගල ආසන්නයටම ඇවිල්ලා තියෙන්නේ. මේ ස්ථානයේ දකුණට වැටලා තියෙන මාර්ගය තමයි සඳගලට ගමන් කරන්නේ. මේ සඳගල විහාරස්ථානයට ආපු වෙලාවේ අපි සමග ඉන්නවා අතරගම රේවත ස්වාමීන් වහන්සේ ගෞරවපූර්වකව වහන්සේට ප්‍රථමයෙන්ම নমස්කාර පූර්වක ස්තුතිය පුද කරනවා. ඉතින් මේ අපිට දැනගන්න අවශ්‍ය වෙන අපේ හාමුදුරනේ මේ ස්ථානය මෙතරම් අලංකාර පෞරාණික වටිනාකමක් තිබ්බත් ගොඩක් වෙලාවට මේ ස්ථානය ගොඩක් අප්‍රසිද්ධයි. එතකොට මෙහි ඉතිහාස කතාව මොන විදිහට අපේ හැමෝටම ආරම්භ වෙන්නේ? විශේෂයෙන්ම කියන්න ඕනේ මේ ස්ථානය කතා කරන ඉස්සෙල්ලා මේ ස්ථානය සඳගල ආරණ්‍ය සේනාසනය ඕනෙක් කෙනෙක් එන්න පුළුවන්. ඌව පළාතේ පිහිටලා තියෙන්නේ මොණරාගල දිස්ත්‍රික්කයේ ඒ තනමල්විල කොට්ටාසේ ඒ බෙරළිහෙළ කියන පොඩි කුඩා ගමක තමයි මේ උතුම් පුදබිම පිහිටලා තියෙන්නේ. ඉතින් මේ පුදබිමේ විශේෂත්වය ගත්තොත් මහරහතුන් වහන්සේලා බොහෝ ප්‍රමාණයක් මෙහි වැඩ ඉඳලා තියෙනවා. සිතුල් පහුවේ රාජධානිය අයිති වෙන මහරහතුන් වහන්සේලා ඒකේ වැඩ හිටපු මහරහතුන් වහන්සේලා මේකේ වැඩ ඉඳලා තියෙනවායි කියලා පුරාවිද්‍යාවෙන් සාධක හොයාගෙන තියෙනවා. තව මේකේ විවිධ නිර්මාණ ඉස්සර හිටපු රජවරුන් සිද්ධ කළ තියෙනවා. විශේෂයෙන්ම මේකේ අර කාවන්තිස්ස රජතුමා කොටුණු බලන්දල තියෙනවයි කියලා ජනප්‍රවාදවල සඳහන් වෙනවා. ඉතින් ඒ වගේම කාවන්තිස්ස රජතුමා නිර්මාණය කරන්නට ඇතයි කියලා සඳහන් කරන මේ පොකුණු විවිධ කුටි භූමියක් මේ ස්ථානයේ පිහිටලා. ඉතින් ඒ විදියට බොහෝ වටින කියන ඓතිහාසික සාධකයන් ගොඩක් මේ ස්ථානයේ දැනට හමු වෙලා තියෙනවා. ඒකම අපේ හැමදෙරනේ දැනට කැණීම් සිද්ධ වෙන බව තමයි අපරාධ කියන්නේ. පුරාවිද්‍යාවෙන් හොයාගෙන තියෙනවා දැනට කුටි 100 ගාණක්. එහි සෙල්ලිපි හොයාගෙන තියෙනවා 13ක්. ඒ දැනට එච්චර හොයාගෙන තිබුණත් මේ තව හොයාගත්තේ නැති බොහෝ දේවල් මේ ස්ථානයේ තියෙනවා තිබෙන බවට අපේ හාමුදුරුවෝ වගේම අපිටත් එනකොට මේ පේන මග සලකුණු වලින් අපිට හිතෙනවා. ඉතින් ඒ ආකාරයෙන් තමයි මෙහි ඓතිහාසික පසුබිම සහ මෙහි ඉපැරණි අතීතයේ දිවෙන්නේ. ඉතින් ගොඩක්ම ප්‍රසිද්ධ වෙන්නේ කාවන්තිස්ස රජතුමාට කොටුණු පැලඳු ස්ථාන විදිහට. ඒ වගේම දුටුගැමුණු රජතුමා කාලේ රුහුණේ
රජකර රජවරුන්ගේ විවිධ මංගල උත්සව විවිධ දේවල් මේ ස්ථානයේ සිද්ධ කරලා තියෙනවා කියලා විවිධ කට්ටිය විවිධ මත ප්‍රකාශ කරනවා. ඉතින් අන්න ඒ ආකාරයට තමයි මේ ඓතිහාසික පසුබිම අපිට ජනප්‍රවාදයෙන් සහ අපේ රේවත හාමුදුරන්ගෙන් දැනගන්න ලැබෙනවා. ඉතින් අපි රේවත හාමුදුරන්ට බොහොම ස්තුතිවන්ත වෙනවා. අපි සමග තොරතුරු ගෙනීම සම්බන්ධයෙන්. A few moments later. ඓතිහාසික සඳගල ආරණ්‍ය සේනාසනයේ සොයාගෙන යන ගමනදී අපි ඔබට මුලින්ම කිව්වා අපිට හම්බ වෙනා බොහොම රසවත් කඩට කෙලවුණන වර්ගයේ පළතුරක් කියලා. ඉතින් ඒ කියන පළතුර තමයි මගේ අතේ මේ වෙලාවේ තියෙන්නේ. ඉතින් මේට අපි කියන්නේ ගල් සියඹල කියලා. ඉතින් ඔබ දන්නවා ආපු අය කොහොමද රස දන්නවා කියලාත් අපි දන්නවා. ඉතින් මේ එක්කම මතක් කරන්න ඕනේ අපි ඔබට චෛත්‍යරාජන් වහන්සේ වගේ මේ අවට තවත් සියලු දේ පෙන්වීමට සූදානම් කියන දේත් මතක් කරන ගමන් අනිවාර්යයෙන්ම ඔබගෙන් බොහොම කාරුණික ආදරණීය ඉල්ලීමක් කරනවා. මෙවැනි ඓතිහාසික ස්ථාන වලට ආවට පස්සේ ඔබ මේ ස්ථාන අපේ අනාගතයට මේ අවිරින්ම ආරක්ෂා කර බාර දෙන කියන ඉල්ලීම කරනවා. මොකද අපිට ආවට පස්සේ පෙනුණ විවිධ තැන්වල මේ අතු කඩලා බිඳලා දාලා විවිධාකාර දේවල් විනාශ කරලා තියෙනවා.
ඔබ දුටු ආකාරයටම වෙහෙසකර ගමනකින් පසුව සඳගල ආරණ්‍ය සේනාසනයේ ඉහළම ස්ථානයේ තියෙන චෛත්‍ය රාජානන අභියස තමයි අපි මේ වෙලාවෙ ඉන්නේ. ඉතින් මෙහි තියෙන ඓතිහාසික වැදගත්කම, මේ කියන සෙල්ලිපි, මේ කියන කටාරම්, ඒකම මේ කියන පුරාණ හැම ඓතිහාසික වස්තුන්ම ඔබට ගෙන එන්න අපිට මේ එක් වීඩියෝවක් තුල අපහසුයි. ඉතින් මේ ස්ථානයේ දක්වා අපි ප්‍රථම වීඩියෝ විදියට අපි ඔබ වෙනුවෙන් මේ හැමදේම පෙන්නනවා. ඉතින් ඊට අමතරව අපි බලාපොරොත්තු වෙනවා මෙහි දෙවන වීඩියෝවෙන් මෙහි ඇති තවත් ඓතිහාසික දේ ඔබ වෙත ගෙන එන්න. ඉතින් එතෙක් අපි මෙතනින් සමුගන්නවා. අනිවාර්යයෙන්ම දනාලොග්ස් YouTube channel එක subscribe කරන්න, bell icon එක hit කරන්න කියන දේ මතක් කරනවා. අපි සූදානම් රසතන් සොයා යන ගමනේ මේ වගේ තවත් දේවල් ඔබ වෙනුවෙන් ගෙන එන්න කියන දේ බොහොම ආදරෙන් මතක් කරනවා.